මචං මේ කතාව අහපන්කො ඉතින් හරිද, හොඳින් හෝ නරකින් ඉතින් අහපල්ලා හරිද. උඹලා ඉතින් පණ්ඩිතයින් අපි මොනවා හරි කියපුවාම මචං උඹලාට මං පොඩි දෙයක් කියන්නම් හරිද. ඒක මචං රවුමක් හරිද, බියෙන් රවුම් මචං. මේකට උඹලා පැත්තේ කියන්නේ මොකද්ද කියලා කියපල්ලාකෝ. මේක මචං සෙලෝ ටේප් එකක් හරිද. මේක සෙලෝ ටේප් එකක් මචං හරිද. පොත්වල වැඩවලට එතකොට එක එක දේවල් අලවන්න, වෙසක් කූඩු අලවන්න, අරවට මේවට සරුංගල් අලවන්න හැම දෙයකටම හොඳයි මචං. මේකට කියන්නේ සෙලෝ ටේප් එක. මේක මචං වටේ රෝල කහ පාටයි. එතකොට මෙන්න මේ ආකාරයට බලන හිල සුදු පාටයි හරිද මචං. මේක මිල සඳහන් වෙනවා කඩේට ගිහින් ගත්තොත් නම් මචං ඒ කාලේ විදිහට ගත්තේ නම් රුපියල් 20යි, දැන් නම් මචං රුපියල් 50ක් 60ක් අතර වගේ වෙනවා මචං හරිද. ඉතින් මේ වගේ දෙයක් අරගෙන මචං පාවිච්චි කරලා බලපන් හරි. සෙලෝ ටේප්, සෙලෝ ටේප් රුපියල් 20ට තිබ්බ එක දැන් 50යි අපෙන් පමණයි. මේක කඩෙන් පමණයි, මේ කඩෙන් පමණයි ගන්න සෙලෝ ටේප්. අඩු ගානට සෙලෝ ටේප් ඇවිල්ලා ලාභෙට ගන්න. උඹලා පැත්තේ කීයද 60ක් 70ක් වෙන සෙලෝ ටේප් එක අපෙන් ගන්න රුපියල් 50ට මහත්තයා.